මම මෙහෙම අහන්නම්, දැන් ඒ ඩිස් කරපු අය ඉස්සරහට හම්බුනාම සාමාන්‍යයෙන් මොන වගේද ඔයාට කතා කරන්නේ? හම්බුනාම බ්‍රෝ ඔයා තමයි, ඔයා තමයි, ඔයා තමයි එහෙම කියන්නේ. මූණ හම්බුනා. එහෙම කියන මනුස්සයා ගිහින් ඉවරලා අර එකක් දානවා. ඒගොල්ලෝ අනිත් පැත්තට අනම්මනම් කියලා ඩිස් කරලා පොඩ්ඩක් තැනකට එනකොට උඹට ඩිස් කරනකොට පොඩ්ඩක් තද වෙනවද, මල පනිනවද? කේන්ති යනවා ටිකක් අඩුයි දැන්. ඉස්සර වගේ නෑ. ඉස්සර වගේ කේන්ති යන්නේ නෑ ඇත්තටම. කේන්ති යනවා අඩුයි. අර හරි ඒ කියන්නේ අර අනුකම්පාවක් හිතෙන්නේ පවුනේ. ඇයි කියලා හිතෙන්නේ. මට එන්න ප්‍රශ්නේ ඇයි? සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම් පේන කොක් කියන කොක කමින් කුක්කා. ඕක තමයි මට ගන්න ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උන් මේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ. උඹ වදන් වැඩ එකේ ගති ගුණ පුස්සක්නේ..